විකරණය කියන එක ව්‍යාපාරයේ අනිකුත් ශ්‍රිත තියෙනවා. නැත්නම් ව්‍යාපාර කාර්යයන් තියෙනවා. මූල්‍ය කළමනාකරණය, පරිපාලනය, මානව සම්පත් කළමනාකරණය, මෙහෙයුම් කළමනාකරණය, පරේක්ෂණ සංවර්ධන කියන ව්‍යාපාර කාර්යයන් නැත්නම් ව්‍යාපාර ශ්‍රිත. ඒතර මේවැ සාර්ථකත්වයට අනිවාර්යෙන් අලෙවිකරණය අත්‍යවශ්‍යයි. හරි. ප්‍රශාන්ත් good morning. Good morning, sir. හරි. එතකොට මේ අලෙවිකරණය මොකද හේතුව අලෙවිකරණයෙන් තමයි සල්ලි එන්නේ. භාණ්ඩ විකිණීම අනිවාර්යෙන් අලෙවිකරණ ඇතුළේ තියෙන එකක්. ඒතර අලෙවිකරණ ඩිපාර්ට්මන්ට් එකෙන් තමයි සල්ලි හොයන්නේ. අලෙවිකරණ ශ්‍රිතේ නැත්නම් අලෙවිකරණ කාර්යය. ඒක ඇතුළේ තමයි භාණ්ඩ විකිණීම තියෙන්නේ. ඒතර මෙතනින් මේ සල්ලි හම්බුනහම ගොඩක් සල්ලි හම්බ වෙනවා නම් අනෙක ශ්‍රිත සාර්ථක වෙනවා කියලා කියන්නේ හොඳට සල්ලි හම්බ වෙනවා නම් හොඳ සේවකයන්ව ගන්න පුළුවන්. දක්ෂ සේවකයන්ව බඳවා ගන්න පුළුවන්. එතකොට හොඳ තාක්ෂණයක් ගන්න පුළුවන්. මෙහෙයුම් කළමනාකරණයට. නේ? හොඳ ගුණාත්මක අමුද්‍රව්‍ය ගන්න පුළුවන්. නේ? හොඳ accounting package එකක් ගන්න පුළුවන්. accounting වලට හොඳයි. හොඳ සම්පත්, ව්‍යාපාර සම්පත් හොඳ ඒවා ගන්න පුළුවන්. හොඳ ගොඩනැගිල්ලක් ව්‍යාපාරයට ගන්න පුළුවන්. ඒක නිසා අනෙක ශ්‍රිතවල සාර්ථකත්වයට මේ අලෙවිකරණය වැදගත් වෙනවා. එතකොට ඒ වගේම අනෙකොත් කළමනාකරණ කාර්යයන් ගත්තොත් අනෙකොත් කළමනාකරණ කාර්යයන් වලට වඩා ගණන්දුනකරුවන්ට ඉතාමත්ම සමීප වෙන්නේ කවුද? අලෙවිකරණය. මොකද කස්ටමර්ස්ලත් එක්ක ඉන්නේ කවුද? දැන් ඉන්නවද මෙහෙයුම් කළමනාකරණයේදී මෙහෙයුම් අංශය ඉන්නවද? මෙහෙයුම් ශ්‍රිතේ කළමනා මේ ගණන්දුනකරුවොත් එක්ක එයා මේ මෙහෙයුම් කළමනාකරු ඉන්නවද? මෙහෙයුම් සේවකයෝ ඉන්නවද? එයාලා ඉන්නේ ව්‍යාපාරය ඇතුලේ. ඒතොර accountant ගිණුම් අපේ මේ මූල්‍ය අංශය මූල්‍ය කළමනාකරණ ශ්‍රිතේ මූල්‍ය ශ්‍රිතේ ඒතොර accountant ඉන්නේ කොහෙද? ඔෆිස් එක ඇතුලේ. ව්‍යාපාරය ඇතුලේ. ඔව් ඔෆිස් එක ඇතුලේ ඉන්නේ. ව්‍යාපාරය ඇතුලේ ඉන්නේ. මානව සම්පත් කළමනාකරණ අංශයේ මානව සම්පත් කළමනාකරණ ශ්‍රිතේ කවුද? එයා කොහෙද ඉන්නේ? එයාත් ඉන්නේ ව්‍යාපාරය ඇතුලේ. පරේක්ෂණ සංවර්ධන කළමනාකරු ඉන්නේ ව්‍යාපාරය එයාගේ අංශෙත් ඉන්නේ ව්‍යාපාරය ඇතුලේ. හැබැයි මාකටිං මැනේජර් අලෙවිකරණ ඩිපාර්ට්මන්ට් එක තනිකරම කස්ටමර්ස්ලත් එක්ක තමයි ඉන්නේ. නිසා ගණන්දුනකරුගේ සිතුම් පැතුම් කවුද දන්නේ? මාකටිං මැනේජර්. අලෙවිකරණ ඩිපාර්ට්මන්ට් එකේ අය. හරි? ඒක එකක්. ඊළඟට අලෙවිකරණය කියලා කියන්නේ ඇතුලේ විකිණීම තියෙන. දැන් උදා අලෙවිකරණයේ ශ්‍රිතේ ගත්තොත් අලෙවි මිශ්‍රය කියලා අපි කතා කරනවා. ඒතොර ඒකේ තියෙනවා නිෂ්පාදිතය, මිල, ඊළඟට බෙදා හැරීම, ඊළඟ ප්‍රවර්ධනය. බෙදා හැරීමේදී කරන්නේ අතරමැදියන් හරහා අපේ භාණ්ඩ හා සේවාවන් පාරිභෝගිකයා අතර පත් කිරීම. එතන විකිණීම තියනවා නේද? හැබැයි අලෙවිකරණය කියන්නේ විකිණීමද? නෑ. මොකද හේතුව එතන නිෂ්පාදිතේ තියෙනවා. මිල කිරීම තියෙනවා. ප්‍රවර්ධනයේ තියෙනවා. ඒ කියන්නේ ටීවී එකේ දැන්වීම් දානවා, ප්‍රචාරණය කරනවා, ඩිස්කවුන්ට් දෙනවා. නේ? ඒ විදිහට දාන්න ඕනේ. ඒක නිෂ්පාදිතේ තියෙනවා. පාරිභෝගික අවශ්‍යතා උවමනා හඳුනාගෙන මෙන්න මේ වගේ නිෂ්පාදනය පාරිභෝගිකයට ඕනේ කියලා මෙහෙයුම් අංශයට කියන්නේ කවුද? මාකටිං මැනේජර්. ඒ වගේම මෙන්න මේ ආකාරයට, මෙන්න මේ නිමාවට, මේ සයිස් එකට, මෙන්න මේ ගුණත්වයට, මෙන්න මේ ප්‍රමිතියට අපිට මෙන්න මේ සන්නම දාලා අපිට භාණ්ඩය හදලා දෙන්න. කවුද කියන්නේ? මාකටිං මැනේජර්. ඒ වගේම භාණ්ඩයේ පාරිභෝගිකයා මෙච්චර මේ භාණ්ඩයට ගෙවන්න මිල කැමති. අපි මේ මිලට මේක දාමු මාකට් එකට. ඒක මිල කිරීම තියෙන. එහෙමනම් විකිණීම කියන එක පමණක්ම නෙමේ මාකටිං කියලා කියන්නේ. තව විකිණීම කියලා කියන්නේ අලෙවිකරණය තුල එක් කාර්යයක් විතරයි. කාර්ය ගණනාවකින් එක් කාර්යයක් විතරයි. හරි? ඊළඟට හතරවෙනි ගත්තොත් එහෙම මෙන්න මේ වගේ රූප සටහනක් අඳිනවා. ඔයාලට බෝඩ් එක පේනවද කියන්නේ? ඔව් සර් පේනවා. හරි. මම මේ ලයිට් අඩු කරලා තියෙන මොකද හේතුව මේ සත්තු වගේ මෙතෙන්ට ඇවිල්ලා ඉන්නවා. බෝඩ් එක පේනවා හැබැයි ලියන එක එච්චර පේන්නේ නැහැ. ඊරක වෙන්නේ.
දැන් පේනවද දැන් දෙක? ඒත් ලාවට වගේ පේනවා. ලියන්න ඕස. දැන් දෙක පේනවද කියන්නේ හතරක් කොටුවක් ඇදලා තියෙනවා. පේන්නේ නැද්ද? පේනවා. කොටුවක් දෙකට බෙදලා තියෙනවද? ඔව් දෙකට බෙදලා තියෙනවා. ආ. හරි. හරි. එතකොට මේ තියෙන්නේ පාවෙන අයිස් කුට්ටි න්‍යාය කියලා න්‍යායක්. මේ මොකද්ද? අයිස්කන්. මේ තියෙන්නේ අයිස් කුට්ටිය. හරි. ඒතර මේ අයිස් කුට්ටියේ පේන කැලල කොතනද? දැන් ටයිටැනික් ෆිල්ම් එක මතකයි නේද? ඔව්. ටයිටැනික් ෆිල්ම් එකේ මේ තියෙන්නේ මුහුදු මට්ටමේ තියෙන වතුර. මෙතනින් පල්ලෙහා තියෙන වතුර. මේ තියෙන මුහුදු මට්ටමෙන් උඩ තියෙන අයිස් කන්ද පේන විදිහ. මුහුදු මට්ටමෙන් උඩ තියෙන අයිස් කන්ද අපිට පේන්නේ පොඩ්ඩයි. හැබැයි වතුරේ ගැට කොච්චරක් තියෙනවද? ගොඩක් තියෙනවා. ඊට වඩා ගොඩක් එන ලොකු බං. පේනකොට. හරි. එහෙමනම් අලෙවිකරණය අපිට පේන්නේ මොකද්ද? ඔයාලා ඩයලොග් ආයතනයේ පේන්නේ මොකද්ද? ඩයලොග් කනෙක්ෂන් දෙන එක, ඩයලොග් පින් විකුණන එක, ඩයලොග් රීලෝඩ් දාන එක විතරයි. ඔයාලා ඩයලොග් ආයතනයේ පේන්නේ විකුණන කොටස විතරයි. ඔයාලට සිංගර් ආයතනය ගත්තොත් සිංගර් ආයතනයේ මොනවද පේන්නේ? අර ටී-ෂර්ට් වල අර පොඩි පොඩි ඉලෙක්ට්‍රොනික් අයිටම්ස් විකුණන එක විතර ෂෝරූම් වල වැඩ ටික විතරයි ඔයාලට පේන්නේ. නේ? දැන් සාමාන්‍ය වෙළඳ ව්‍යාපාරයක් ගත්තොත් ඒගොල්ලෝ භාණ්ඩ තොග මිලදී අරගෙන ඒවා සිල්ලරට විකුණනවා. හැබැයි නිෂ්පාදන ව්‍යාපාරයක් ගත්තොත් එයාලා අමුද්‍රව්‍ය සහ සැපයුම් සේවාවන් ලබාගෙන භාණ්ඩයක් නිෂ්පාදනය කරලා විකුණනවා. මේ තියෙන්නේ මිලදී ගැනීම කියලා කියන්නේ වෙළඳ ව්‍යාපාරයක් තොග මිලදී ගන්න හින්දා. හරි? ඒතොර මිලදී ගන්න එක පැත්තකින් අනිත් පැත්තෙන් ඒවා සිල්ලරට විකුණනවා. එක්ක තොගේ විකුණන්නත් පුළුවන්. නේ? ඒතොර ඔයාලට පේන නිතරම මිලදී ගැනීම හා විකිණීම තමයි ව්‍යාපාරයක් කියන්නේ. හැබැයි මතක තියාගන්න ඒ ව්‍යාපාරය තුළ විකිණීමට පෙර කටයුතු සහ විකිණීමෙන් පසු කටයුතු කියන ඒවා ව්‍යාපාරයක තියෙනවා. මොනවාද විකිණීමට පෙර කටයුතු? විකිණීමට පෙර කටයුතු ක්‍රියාවලිය. ඈ? භාණ්ඩය නිෂ්පාදනය කරන ක්‍රියාවලිය. ඔව් අන්න භාණ්ඩ නිෂ්පාදනය. ඒ වගේම නිෂ්පාදනයට කලින් තියෙන තව වැඩක් මොනවාද? පාරිභෝගික අවශ්‍යතා හා උවමනා හඳුනා ගනිමින්
පාරිභෝගික රුචිය හඳුනා ගන්න ඕනේ. මෙන්න මේ වගේ භාණ්ඩය මේ වගේ පාරිභෝගිකයේ තියෙන අවශ්‍යතාවය තෘප්තිමත් වෙලා නැහැ. ඒ සඳහා මෙන්න මේ වගේ භාණ්ඩයක් අප නිර්මාණය කළ යුතුයි. වෙළඳ බලන්න බහැලා මේක හොයන්න ඕනේ. මේ වෙළඳ බල පරීක්ෂණ කරන්න ඕනේ. මාකටිං ඩිපාර්ට්මන්ට් එක තමයි ඒකට බහින්නේ ටීම් එක යාගේ. නේ? මේක උඩ තියෙන වෙළඳ බල පරීක්ෂණ. වෙළඳ බල පරීක්ෂණ. ඊළඟ වෙළඳ බල පරීක්ෂණ කළාම මේකට කලින් තව එකක් එන්න ඕනේ. පරීක්ෂණ හා සංවර්ධන කටයුතු. පරීක්ෂණ හා සංවර්ධන. ඊට පස්සේ එතනින් තමයි ඊට පස්සේ නිෂ්පාදනය භාණ්ඩයක් හඳුන මේ නිර්මාණය කරලා එතනින් තමයි භාණ්ඩය නිෂ්පාදනය කරන්නේ. නේ? එතකොට වෙළඳ ව්‍යාපාරයක් නම් තොග මිලදී ගන්න ඕනේ. විකුණන්න කලින්. මේ තුර ඒවා තියෙන අමුද්‍රව්‍ය මිලදී ගැනීම තියෙනවා. අමුද්‍රව්‍ය මිලදී ගැනීම. නේ? වෙනස් සැපයුම් ගන්න ඕනේ. සැපයුම් සේවාවන් විදුලිය වගේ ඒ විදුලිය ජලය නේ අලුත් ඇදියා සේවාවන් ශ්‍රමිකයන් බඳවා ගන්න ඕනේ. නේද? ගොඩනැගිලි මිලදී ගන්න ඕනේ. භූමිය මිලදී ගන්න ඕනේ අපි. ණය ලබා ගන්න බැංකු ණය ලබා ගන්න ඕනේ. වැඩ ගොඩක් තියෙනවා. ඊළඟට මෙතන විකිණීමෙන් පසු වැඩ ඉවරද? විකුණන පස්සේ ඈ අලවියෙන් සේවාව දෙන්න පුළුවන් සමහරක්. අලවියෙන් පසු සේවා. වගකීම් සහතික. ඔව් අන්න හරි. අලවියෙන් පසු සේවා. මේ භාණ්ඩය වික්කල පස්සේ දැන් දම්රෝලා විකුණලා නිකන් ඉන්නේ. කස්ටමර් භාණ්ඩ කැඩිලා ආපුවාම භාණ්ඩය හදලා දෙන්නත් ඕනේ. ඒ වගේම අමතර ගොඩක් ලබා දීමකුත් කරනවා. සාමාන්‍යයෙන් ජපානයේ ටොයෝටා වගේ ආයතනයක් භාණ්ඩය හදුවට පස්සේ අවුරුදු 30ක් යනකම් යාලා අමතර ගොඩක් තියාගෙන ඉන්නවා. ඊළඟ වගකීම් සහතික. අර සවිකිරීම කටයුතු වෙන්නේ. ඒවා ඒ වගකීම් කාලය තුල ඒක රිපෙයාර් කිරීම හෝ භාණ්ඩ මාරු කර දීම කරන්න ඕනේ. තව තියෙනවා පාරිභෝගික පැමිණිලි. පාරිභෝගික පැමිණිලි. අදලා පාරිභෝගික පැමිණිලි කළාම ඒ පැමිණිල්ල ප්‍රතිචාර දක්වන්න ඕනේ. නේ? අපේ වැරද්දක් තියෙනවා අපි බාර ගන්න ඕනේ. ඒ වගේම භාණ්ඩයේ මේ පැමිණිලි අනුව අපේ භාණ්ඩයේ කළ යුතු වෙනස්කම් අපේ සේවාවේ කළ යුතු වෙනස්කම් මොනවද කියන ඒවා හඳුනාගෙන අපි මේ දේවල් කරනවා. ඒම නිසා මට කියන්න තියෙන්නේ අලෙවිකරණයේදී මිලදී ගැනීම හා විකිණීම කියන කටයුතු විතරක්ම නෙමේ. තව තියෙනවා විකිණීමට පෙර කටයුතු සහ විකිණීමෙන් පසු කටයුතු කියන ඒවත් මාකටිං වලට අදාළයි. ඒ වගේම තමයි අලෙවිකරණය කියලා කියන්නේ විකිණීමද? අලෙවිකරණය කියන්නේ විකිණීමද? නෑ විකිණීම කියන්නේ එක් කාර්යතර මේක කරුණු දෙකක්. එකක් තමයි මිලදී ගැනීම හා විකිණීමේ කටයුතු අලෙවිකරණය කියලා තිබ්බොත් ඔයාලා කියන මේක එකඟ නොවේ. විකිණීමන පෙර කටයුතු සහ විකිණීමෙන් පසු කටයුතු තිබේ. අලෙවිකරණය යනු භාණ්ඩ විකිණීමයි. පැහැදිලි කරන්න කියලා තිබ්බොත් එකඟ නොවේ. අලෙවිකරණය යනු අලෙවිකරණයේදී විකිණීම යනු අලෙවිකරණයේ එක් කාර්යයක් පමණේ කියලා වලයක විග්‍රහ කිරීමක් කරන්න ඕනේ. නිෂ්පාදිතය මිල කිරීම ප්‍රවර්ධනය කියන කාර්යනුත් ඒකට අදාළයි. ඒ නිසා අලෙවිකරණ විකිණීමට එහා ගිය පුළුල් ක්‍රියාවලියක් කියලා වලයක පැහැදිලි කරන්න ඕනේ. හරි. අලෙවිකරණයේ තුල තියෙන තව කාර්යයන් එහෙම තියෙනවා. අලෙවිකරණයේ තුල තියෙන කාර්යයන් මොනවද කියලා ගත්තොත් මේ මෙතන කිව්ව ගොඩක් දේවල් වෙළඳ බල පරීක්ෂණ නේද? ඊට පස්සේ නිෂ්පාදිතය ගැන ගත්තොත් එහෙම වෙළඳ බල පරීක්ෂණ කරලා එතනින් තමයි පාරිභෝගිකයාගේ තෘප්තිමත් නොවූ අවශ්‍යතාවයක් හෝ උමනාවක් තියෙනවා කියලා හඳුනා ගැනීමත් එක්කම අපි යාට ගැලපෙන නිෂ්පාදිතයක් හදන්න ඕනේ. නිෂ්පාදිතය හඳුනා ගැනීම නේ මිල කිරීම බෙදා හැරීම අතරමැදියන් හරහා භාණ්ඩ බෙදා හරින්න ඕනේ. ප්‍රවර්ධනය වගකීම් සහතික ලබා දී සන්නම හා වෙළඳ ලකුණු තේරීම ඇසුරුම්කරණය නේ ගබඩා කිරීම හා බෙදා හැරීම භාණ්ඩ මිලට ගැනීම හා විකිණීම අලෙවියෙන් පසු සේවා අලෙවි ප්‍රවර්ධනය සහ අලෙවි පරීක්ෂණ ප්‍රමිතිය තත්ත්ව පාලනය නේ මෙන්න මේ කියන අලෙවිකරණ කාර්යනොත් මේකට අදාළ වෙනවා. හරි. ඒතර අලෙවිකරණය හා විකිණීම අතර තියෙන වෙනස්කම් ගත්තොත් එහෙම අලෙවිකරණය කියලා කියන්නේ පුළුල් ක්‍රියාවලියක්. විකිණීම කියලා කියන්නේ ඒකේ එක් කොටසක් පමණයි. අලෙවිකරණය කියන්නේ පුළුල් ක්‍රියාවලිය. අලෙවිකරණය ගත්තොත් එහෙම මේ සම්පූර්ණ රවුම අලෙවිකරණය ගත්තොත්
විකිණීම කියලා කියන්නේ මේකේ තියෙන එක් කොටසක් විතර. අලෙවිකරණය කියන්නේ මෙන්න මේ වගේ එක මේ රවුමම ගත්තොත් මේක මාකටිං කියලා ගත්තොත් මෙන්න මේ කෑල්ල තමයි විකිණීම කියලා කියන්නේ. විකිණීම කියලා කියන්නේ. ඊළඟට අලෙවිකරණය විකිණීමට පෙරද විකිණීමෙන් පසුද ක්‍රියාත්මක වෙනවා. අලෙවිකරණය විකිණීමට පෙරද විකිණීමෙන් පසුද ක්‍රියාත්මක වෙනවා. නමුත් විකිණීම කියලා කියන්නේ ගනුදෙනුවක් භාණ්ඩ වික්කට පස්සේ එතනින් ඒක ඉවරයි. භාණ්ඩ වික්කට පස්සේ එතනින් ඒක ඉවරයි. නමුත් අලෙවිකරණය භාණ්ඩ විකිණීමට පෙරත් විකිණීමෙන් පසුත් අලෙවිකරණය ක්‍රියාත්මක වෙනවා. හරි. ඊළඟට පාරිභෝගික අවශ්‍යතා හා උවමනා ගැන තමයි මාකටිං වල මෙන්න මේ මාකටිං එකේදී අවධානය යොමු කරලා භාණ්ඩ හෝ සේවා නිෂ්පාදනය කරලා අවසන් පාරිභෝගිකයා වෙත ලබා දෙන්නේ. හැබැයි විකිණීමේදී එහෙම පාරිභෝගිකයාගේ අවශ්‍යතා උවමනා ගැන නෙමෙයි බලන්නේ, නිෂ්පාදිතය ගැන භාණ්ඩය රැක්වල දාලා තියෙනවා, රාක්කවල භාණ්ඩ විකුණනවා. එසා එතනදී බලන්නේ නිෂ්පාදිතය ගැන විතරයි. විකිණීමේදී බලන්නේ නිෂ්පාදිතය ගැන විතරයි. නමුත් මාකටිං වලදී අපි බලන්නේ පාරිභෝගික අවශ්‍යතා හා උවමනා ගැන. ඔය ටික තමයි එතන වෙනස්කම යන්නේ. ඊළඟට ගත්තොත් එහෙම නූතනයේ තියෙන අලෙවිකරණ චින්තනයේ නැත්නම් නූතන අලෙවිකරණ සංකල්පයේ තියෙන ප්‍රවණතාවයන් සංකල්පයේ හරයෙන් නේ නූතන අලෙවිකරණ චින්තනයේ සංකල්පයේ ප්‍රධාන හරයන් තුනක් තියෙනවා. නූතන අලෙවිකරණය මොනවාද කියලා බලමු. මේ හරයන් තුන නූතන අලෙවිකරණය. අපි අලෙවිකරණය ගැන කතා කරන්නේ විකිණීම කියන සංකල්පය හරියට ක්‍රියාත්මක වෙලා අපේ ව්‍යාපාර පරමාර්ථ හරියට ඉෂ්ට වුණේ නැති නිසා තමයි අපි කතා කරනවා මේ අලෙවිකරණ සංකල්ප වල ඉස්සෙල්ලාම තිබ්බ විකිණීම. ඊට පස්සේ තමයි මාකටිං කියන එක ආවේ. හරි? එතකොට විකිණීම තුල විකිණීම විතරක් කළාම අපේ ව්‍යාපාරික අරමුණු ඉෂ්ට වෙලා නැති නිසා තමයි මේ මාකටිං කියන සංකල්පේ ඉස්සරහ බීරු වෙලා ආවේ. මේ නූතන අලෙවිකරණය ගත්තොත් ඉස්සෙල්ලාම ගනුදෙනුකරුට වටිනාකම නිර්මාණය කිරීම. ඊළඟ එක ගනුදෙනුකරුව තිමත් කිරීම. මේ දෙකම ගනුදෙනුකරු තමයි ප්‍රධාන වෙන්නේ. කස්ටමර් අපිට ප්‍රධානයි. ගනුදෙනුකරු ප්‍රධානයි. ඊළඟ තුන්වෙනි එක ව්‍යාපාරිකයාට ලාභයක් පෑ දීම. මේ නූතන අලෙවිකරණ චින්තනයේ නැත්නම් මෙතන ඉන්න සංකල්පය කියලා. සංකල්පය. මේක ලියාගන්න. සර් පිටිපස්සේ ලියා ගන්න මේ ඉස්සර ඉඩ නැහැ. හරි කමන්නේ ලියාගන්න. නැත්නම් වෙනම කොලයක් එහෙම අරගෙන හරි ලියාගන්න. ඒ කොලය එහෙම ලෑස්ති කරගෙන ඉන්න ඕන. නූතන අලෙවිකරණ චින්තනයේ වරහන් ඇතුළේ සංකල්පයේ හරයන් තුනකි. එක මොකක්ද ගනුදෙනුවට වටිනාකමක් නිර්මාණය. ඔව්.
ගණදෙනුවට ගණන්දන කරුව තෘප්තිමත් කිරීම සතුටු කරන්න ඕන. ඊළඟට ව්‍යාපාරිකයට ලාභයක් උපයා දීම. ගණදෙනුකරු ප්‍රධාන වේ. ඔව්. හ්ම්. අර ලියවිල හරි සර්. හරි. ගණන්දනකට වටිනාකමක් නිර්මාණය කරන්න දැන් බලන්න අපිට කොරෝනා නිසා ඉගෙන ගන්න විදිහක් තිබ්බේ නැහැ. අපේ දෙයිය වගේ අපි ගාවට කවුද ආවේ? Zoom ආයතනේ. Zoom ආයතනේ ඇවිල්ලා අපේ ඉගෙන ගැනීමට තියෙන අවශ්‍යතාවය අපි ඒක අධ්‍යාපන අවශ්‍යතාවය Zoom ආයතනේ ඇවිල්ලා අපිට ඉෂ්ට කරලා දුන්නා මේ Zoom software එක මගින් නේ. ඒ වගේම අපිට කොන්දේ අමාරුව අඟපතේ අමාරුවක් ආවත් මොනවද ගන්න බාම් එක? අපිට නැතුවම බැරි හැම කෙනෙකුගේ ගෙදරම තියෙන බාම් එක මොකද්ද? විද්‍යාලේප විද්‍යාලය. නේ. ඒතකොට බලන්න වටිනාකම. අපිට ඔලුව කැක්කුමක් ආව ඉස්සෙල්ලා මතක් වෙන්නේ මොකද්ද? පැනඩෝල් නේ. පැරසිටමෝල් කියන්නේ ඒකේ ඖෂධ නාමය. ඒක මතක් වෙන්නේ නැහැ. පැනඩෝල් එක තමයි සන්නම් නාමය කස්ටමර් මේට මතක් වෙන්නේ. බාණ්ඩේ ඒ නිෂ්පාදකයා හදපු සන්නම් නාමය තමයි පැනඩෝල් කියන එක තමයි මතක් වෙන්නේ. නැත්නම් බාණ්ඩ මේ ඊට වඩා ගණන් අඩුයි අපි මේ ඖෂධයේ ඒ නියම නාමයෙන් ගන්නවා නම්. ඖෂධයේ නමින් ගන්නවා. නමුත් ඒක මතක් වෙන්නේ නැහැ. ඊට වඩා වැඩි ගාණක් දීලා සන්නම් අරගෙන වෙනම නිෂ්පාදනයක් ගන්නවා. හරි. ඒ වගේම ඊළඟ එක තමයි ගනුදෙනු කරව තෘප්තිමත් වෙන්න ඕනේ. අපි දන්නවා පෙන්වල එකක් බිව්වහම අපේ ඔලු කැක්කුම පහ වෙලා යනවා. නේ? ගනුදෙනු කරව තෘප්තිමත් වෙනවා. මේ දෙකම ගැන බලනවා නම් කස්ටමර් තමයි ප්‍රධාන වෙලා තියෙන්නේ. කස්ටමර් is the boss. මේ කස්ටමර්ට වටිනාකමක් දෙනවා. කස්ටමර්ව තෘප්තිමත් කරනවා. ඒ වගේම නිකම් බෑ. මිනිහක් කරන්න අතලෙව ගන්නද? මිනිහක් කරන්න අතලෙව ගන්නද? නැහැ. ව්‍යාපාරිකයටත් ඕන ලාභයක්. Zoom ආයතනයේ එයාලට දැන් එයාලා නිකන් දැන් අපි නිස්කාන් software එක පාවිච්චි කළාට එයාලට නිකන් මේක දීලා අපිට පැය 4ම අපිට Zoom ආයතනය නිකන් අපිට දෙනවා නම් Zoom ආයතනයේට ආදායමක් එනවද? නැහැ. ඒක නිසා එයාලා විනාඩි 45කින් ඒක කප් වෙන්න හදලා එයාලා ආදායම් මාර්ග ඒ තුලත් හොයන්න කමක් නැහැ ඒක. නේ? එහෙම ක්‍රමයක් තියෙනවා. ව්‍යාපාරේ ලාභයකුත් ඕන. නැත්නම් ව්‍යාපාරිකයෙක් අරමුණු පරමාර්ථවලට යන්න අපි ජීවත් වෙන්නේ වෙළඳපොළ ආර්ථිකයක් තුල නේ. කඩේට ගිහිල්ලා කියන්න බෑ මම මෙහෙම Zoom ආයතන ලොක්ක ගිහිල්ලා කියන්න බෑ මම මුළු ලෝකෙම ඉන්න ළමයි නොමිලේ උගන්වන්න මට මේ පාන් ගෙඩිය දෙන්න කියලා. ඒකේ ඉඳ මට මේ පාන් ගෙඩිය එහෙම කියන්න බෑ නේ. එයා සල්ලි දීලා ගන්න ඕනේ. එයාට සල්ලි තියෙන්න ඕනේ. ඒ එයා යම් කිසි ලාභයක් උපයා ගන්න ඕනේ. හරි. ඊළඟට අපි දැන් තමයි පාඩමට එන්නේ. අලෙවිකරණය. බලන්න අලෙවිකරණය කියන්නේ මොකක්ද කියලා. පාරිභෝගික අවශ්‍යතා හා උවමනා තෘප්තිමත් කිරීම මගින් තම ව්‍යාපාරික අරමුණු ඉටු කර ගැනීම සඳහා සිදු කරන පාරිභෝගිකයාගෙන් ආරම්භ වී පාරිභෝගිකයාගෙන් අවසන් වන පොළොල් ක්‍රියාවලියකට අපි කියනවා මොකද්ද? අලෙවිකරණය කියලා.
ඒක ලියා ගන්න ලියා ගන්න ඕනේ නේද? ලියා ගන්න ඕනේ නැහැ නේ. ඒක ලියන්න තියෙන නේද? හරි. නිර්වචනයට අනුව බලමු අපි මේක තේරුම් ගන්න. අලෙවිකරණය බලන්න පාරිභෝගිකයාගේ නාම මේවා මේ හිමීට ලියා ගන්න. පාරිභෝගිකයාගෙන් ආරම්භ වී පාරිභෝගිකයාගෙන් අවසන් වන කාගෙන්ද ආරම්භ වෙන්නේ? පාරිභෝගිකයා. මේ ඉන්න පාරිභෝගිකයා. එතන පාරිභෝගිකයාට අනුව තමයි අපේ පළවෙනි එක නිෂ්පාදිතය තීරණය. මොන වගේ ප්‍රොඩක්ෂන් එකක්ද? පාරිභෝගිකයට ඒක අංක 1 නිෂ්පාදිතය තීරණය. නේ මෙතනින් ඊට පස්සේ අංක 2ට යනවා අපි මිල කීයකටද මේක විකුණන්නේ? 2 මිල. ඊළඟට තුන්වෙනි එක අපි යනවා ප්‍රවර්ධනය. මේක මම කාර්ය පොඩ්ඩ මාරු කරලා ලියන්නේ ප්‍රවර්ධනය. ඊළඟට හතරවෙනි එකට යනවා බෙදා හැරීම. කොහොමද? හරිද මේක? ඔව්. හරි දැන් දාන්න. නිෂ්පාදන කීර්තිය නිෂ්පාදිත නිෂ්පාදිත තීරණය. නිෂ්පාදිතය. නැත්නම් නිෂ්පාදිත මොනවාද හදන්නේ? මේක තීරණය කරන්නේ මෙහෙයුම් කළමනාකරණයේදී නිෂ්පාදන අංශය නෙමෙයි. මේ මාකටිං ඩිපාර්ට්මන්ට් එකෙන් තීරණය කරන්න මොන කාර් එකද හදන්නේ? එයාලා කියන ලක්ෂණ වලට අනුව කාර් එක හදලා දෙන එක තමයි අපේ මෙහෙයුම් අංශෙන් කරන්න ඕන. මොන පාටද
මොන කෑලිද එකතු වෙන්න ඕනේ නේ කොයි වගේ ගුණත්වයක්ද කොයි වගේ ප්‍රමිතියක්ද තියෙන්න ඕනේ කියලා කවුද කියන්නේ මාකටිං අංශය අලියක මාකටිං අංශය හ්ම් එයාලා තමයි කස්ටමර්ස්ලට කියන කස්ටමර් කියන දැන් මුලින්ම කාර් හැදුවේ ඔයාලට මතක ඇති දෙවන ලෝක යුද්ධයේ තියෙන චිත්‍රපටිවල එහෙම කළු පාටට තියෙන කාර් එක ඊට පස්සේ පස්සෙත් තේරුණා මිනිස්සු කළු පාටට කැමති නැහැ කියලා නේ ඊට පස්සේ තමයි පාට කාර් ආවේ හරිද මේක ඔව් නේ හරිද මේක හරි අර සර් මේ අන්තිම බෙදා හැරීමට පස්සේ තියෙන අතටපත් කිරීම තුලින් ඔව් පාරිභෝගිකයා අතරපත් කිරීම තුලින් පාරිභෝගික අවශ්‍යතා හා වමනා ඉටු වීම ලියලා ඉවරද ඔය ඉවරයි සර් සංජය ලියලා ඉවරද ඔව් හරි දැන් මාකටිං කියලා කියන්නේ පාරිභෝගික අවශ්‍යතා හා වමනා තෘප්තිමත් කිරීමෙන් තම ව්‍යාපාරික අරමුණු ඉෂ්ට කරගන්න